අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය ජනපති පිළිබඳ තබු විශ්වාසයේ කඩවෙලා නැහැ මහා සංගරත්නය කියයි සජිත් විශේෂ කාර්යසාධක බලකායක් පිහිටුවයි महा कन्ने वरदी यल कन्ने हदा गन्न हदन महिंदा नंद प्रथमेन अवधानय देशीय पुवत्वित बौद्ध उपदेशक सभाव मेम वसरे पलमु वरट रसुना ए जनाधिपति कार्यालयेदी एहिदी महासंगरत्नय अवधारणे कले जनाधिपतितुमा पिलिबंद तेबु विश्वासय पलुदु वी नति बवयि बौद्ध उपदेशक सभाव दोलसुन वरट जनाधिपति कार्यालयेदी रसुना मेहदी अदहस दक्कोमिन महासंगरत्ने अवधारणे कर सिटिये इवसीमिन हा सलसुम सहगतव गत्तीर्ण्यान्हि प्रतिफल वर्तमाने यथार्थयक् बवट पत्वेमिन तिबेन बवयि दूरदर्शी सह प्रायोगिक दैक्म सहित नायकियकु लेस जनाधिपतिवरया केरेहि विश्वासय तबमिन जनता अपेक्षावन जयग्रहणे करवीमट एक्वीम सीलु पार्श्वयन सतु वगकीमक् बवद मेहदी महासंगरत्ने अवधारणे करनु लबुवा රට ජනතාව මුහුණ පාන ගැටලු පිළිබඳව සැබෑ තොරතුරු ඉදිරිපත් කර විසඳුම් සැවීමට ජනාධිපතිවරයාට සහය වීම බෞද්ධ උපදේශක සභාවේ වගකීමක් විය යුතු බවද මහා සංඝරත්නය ප්‍රකාශ කර සිටියා අනපනත් කතික සම්මත කර ගැනීමට මහා සංඝරත්නයේ මඟ පෙන්වීම තමා අපේක්ෂා කරන බවත් විනාශයට යමින් තිබූ සිංහල බෞද්ධ උරුමය කොවිඩ් බාධක හමුවේ උවද රැකගනිමින් බහුතර ජනතාවගේ අපේක්ෂා ඉටු කළාමෙන් එම ඓතිහාසික ස්ථාන සංවර්ධනිට ඉදිරියටත් කැපවන බවයි මෙහිදී ජනාධිපතිවරයා පැවසුවේ අපේ ජනාධිපතිතුමන්ට මේ අවුරුදු දෙකක් මුළුල්ලේම නොයෙක් කරදර බාධක වැඩ වර්ජන තර්ජන ගර්ජන ආවා. නමුත් ඒ සියල්ල අර යුද්ධයේදී අත හීතල ඉවසනවා වගේ ඔබතුමා ඒ සියල්ල ඉවසලා බොහොමත්ම ප්‍රඥාවෙන් යුක්තව කටයුතු යහපත් ආකාරයෙන් පවත්වාගෙන යාමට सिंहल बौद्ध उरुमयान आरक्षा करमी नेवट प्रमुखत्वे देमीन नवतात एक आपसट हरवन बेरिवेन विधियट सकस्किरीम तिन मी पसुगी अवरुदु देखतुल कोविड वसांगते निसा बाधक तिबुनात बाधक मेद्दे मी कार्य संदहा मम विशाल वशेन राज्य अनुग्रहाय दक्वा एक हिंद तमाई संदहिरुसाय इगवापि संरक्षणे नीलगिरि संरक्षणे मुदुमा विहारय कूरगल मी सैम तनकटम विधा मुदावे सा सिविल आरक्षक बलकाय विशाल संख्यावक अपि योदवला तमाई मी वेडकटयुतु करन ලංකේය කතානාද සිනමාවට වසර 75ක් සම්පූර්ණ වීම හා ජාතික චිත්‍රපට සංස්ථාවට වසර 50ක් සපිරීම නිමිත්තෙන් සංවිධානය කළ සමුරුත්සවය පසුගියදා පැවැත්ුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් समर उत्सव आरंभेदे जातिक चित्रपट संस्था आरंभक दिवंगत अग्रमात्य सिरिमाहु बंडार नायक मेतिनेगे छायारूपेकट प्रवीण रंगन शिल्पीन देपलक्पन रवींद्र वंदनीय महता सह मालिनी फोनसेका महात्म्य चित्रपट संस्था ज्येष्ठ निर्धारित तेदनकुवन अतुल रोहन सिरि सह चंद्रिका श्रीमती हेट्टी रच्ची महात्म महात्मीन पुष्पपहार दाक्वन लबुवा जातिक सिनेमा अतिक्रमणे करमीन जगत अवधानिट पात्रो प्रवीण चित्रपट अध्यक्षिका आचार्य सुमित्रा पीरिस महात्म्यट अग्रमात्य महिंद राजपक्ष महता विसिन मेहदी गौरव सम्मानयक् पिरिनमनु लबुवा जातिक चित्रपट संस्थावे सिनेमा करन डिप्लोमाव सार्थकव अवसन कल सिनेमा वेदींद अग्रमात्य महिंद राजपक्ष महता अतिन मेहदी सम्मान हिमि करगत्ता चित्रपट संस्थापट वसर पणहक सफिरीम निमित्तेन अग्रमातिवर्यागे प्रधानत्वेन पणस्वन संवत्सरे संधान रुपयाल विसिपहक वटिनाकमगिन यतु समरु मुद्रे सह मूलदिन खबरय निकुत किरीमद ईये दिन सिदुना ज्येष्ठ सिनेमा शिल्पीन विसिपास दिनकु वेनुवेन विश्राम वटु प्रधानय किरीमद मेहिदी सिदुना चित्रपट संगराव पश्चात नूतन सिनेमा ग्रंथे सह सिंहले महा सिनेमा वंशय यन ग्रंथ मेहिदी एली दक्कुना चित्रपट संस्थावट वसर पणहक सफिरीम निमित्तेन समरु आवर्जने प्रवीण रंगन शिल्पी विजयरत्न वरकागोड महता विसिन
සුදුකනු ලැබුවා මෙම අවස්ථාවට හෙළ සිනමාවේ නිලි රජින මාල්නී ෆොන්සේකා මහත්මිය ප්‍රවීණ නිලි සංගීතා වීරරත්න මහත්මිය ඇතුළු ප්‍රවීණ කලා ශිල්පීන් රසක් එක්ව සිටියා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් තමාව සිරගත කිරීමට තරම් සාක්ෂි හෝ කරුණු නැති බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා ඒ මධ්‍යම කාරක සභා රැස්වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් මේ අතර පරිසර විනාශ කිරීමේ ක්‍රියාවලියට ඇතැම් දේශපාලඥයින්ගේ සහය ලැබෙන බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසන්නේ ඒ කොළඹ පැවති උත්සවයකට එක් වෙමින් සංස්කෘතික පරිසර ආරක්ෂණ සංවිධානය විසින් සංවිධානය කළ සම්මාන උළෙල කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වුණා. ඒ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සහ පරිසර අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන් පරිසර රැකගැනීමේ වැදගත්කම සෑම කෙනෙක්ම දැනගෙන සිටියක්. ඒ දන්නා ඇතැම් අයත් පරිසරය විනාශ කරන්න කටයුතු කරනවා. කෙවල්වල තිබෙන විදුලි කියක් වහාම ළඟම තියෙන පොලිසිය ලියාපදිංචි කරන්නයි කියලා මම නිවේදනයක් නිකුත් කළා. සමහර මට හිනා වුණා සමාජ විපඩවියුලි මට කුඩු වෙන්න ගැහුවා මේ මිනිහට පිස්සුද කියලා ඒකම වඩු මඩු බලපත්‍ර අලුතෙන් දෙන ඒවා නැවැත්විය යුතුයි කියලා මම නියෝගයක් කළා මගේ ශරීරයේ කෑලි ගැලෙන්නේ නැති ටික විතරයි සමාජ විපඩවි විශේෂයෙන්ම ජාවාරංකාර ව්‍යාපාරිකයන් බොහෝ විට පරිසරය විනාශ කිරීමේ කාර්ය කරනවා ඊට බොහෝ වෙලාවට ඇතැම් දේශපාලකින්ගේ සම්බන්ධකම්ති වෙනවා උත්සවෙන් අනුතුරුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා අපිට දැනගන්න ලැබෙන උතුමාලා මේ විපක්ෂ නායක සඳහා විපක්ෂ නායක තරු කරේ අනේ නෑ ඒක සම්පූර්ණ බොරුවක් කාගේවත් බඩට ගන්න ඕද නෑ ආණ්ඩුවෙන් ගැලවිලා එන්නේ නැවනේ තාම එහෙම තීන්දුවක් අරගෙන නෑ ශ්‍රී ලංකන් දේශපක්ෂයේ ප්‍රබල අය ඉන්නවද පොර්ටුවේ එතකොට ඒගොල්ලන් කැමැත්තෙන් ඉන්නව උතුමාලත් එක්ක එකතු වෙලා වෙනම සම්දානගත වෙන්න ඔය ඉතින් ඒවා ඉදිරි කාලය තුල ඉතින් ඇති වෙන දේශපාලන පෙරලිත් එක්කනේ මේ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභා රැස්වීමෙන් අනතුරුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රකාශ කළේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් තමා සිරගත කිරීමට සාක්ෂි හෝ කරුණු නොමැති බවයි ඒක තමයි මට තේරෙන්නේ. ජනාධිපතිතුමාගේ අදහස මොකද්ද කියලා දැනගන්න බෑ. මේ ඩයනා කිව්වට හරියන්නේ නැහනේ. පාර්ලිමේන්තු කාලේ දික් කළා ජේ.ආර්.ට විච්ච දේ දන්නවනේ මැති වර්ණ සීමා කුල්ලා. මම කාලේ අඩු කරගත්ත කෙනා ඒක නිසා මේ වැඩි කරගන්න මං හිතන්නේ එහෙම කවුරුවත් එහෙම තීන්දුව ගන්නෙ නැහැ. ලංකාවේ රසායනික පොහොර තහනම් කළා දිනවනේ. හැබැයි චීනෙන් ඉන්දියාවෙන් එන පිටරටින් එන හාල් ඒ රසායනික පොහොර ගහපුවා මේක ගෙන්නනවා. ඒ වගේ කෑමක් පස්සෙ විසෙන ඉතින් ඒක හරි කනගාටුදායක තත්ත්වයක් චීනෙන් ගෙනාවත් ඉන්දියාවෙන් ගෙනාවත් ඒරෝප්පෙන් ගෙනාවත් කොහෙන් ගෙනාවත් අපි ඉතින් මේ අනුන්ගෙන් කන ජාතියක් බවට පත්වීම හරි කනගාටුදායකයි ඒ ඔබතුමා සිරගත කරන සූදානම් කියලා මොකද හිතන්නේ දැන් ඔබතුමා මේ පාස්පෝර්ට් ප්‍රහාරය සම්බන්ධයෙන් ඔබතුමා සිරගත කරන සූදානම්ක් නෑ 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 ඒක බොරුවක් එහෙම චෝදනාවක් එහෙම හිරගත කරන්න කරුණු නෑ මාව හිරගත කිරීමට කිසිසේත්ම සාක්ෂි සහ කරුණු නෑ මේ දැන් ජාතික ආරක්ෂාව නැද්ද රටේ තම රජයක් යටතේ තාරුණ්‍ය වෙනුවෙන් විශේෂ ජනාධිපති කාර්යසාධක බලකායක් ස්ථාපිත කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. දේශපාලඥයන්ගේ කිහිලිකරුවන් බවට පත්වීමට අපේ රටේ තාරුණ්‍යයට අවශ්‍ය නැති බවයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා වැඩිදුරටත් පවසන්නේ. අපේ රටේ ජන සංයුතිය දල වශයෙන් 125 තරුණ පරපුර අපි නියෝග දෙන්නේ නැහැ. අපි උපදෙස් දෙන්නේ තමුන්නාසරට ස්වාධීනව යමක් සිටීමේයි තියෙන්නේ යම් ප්‍රතිපත්තියක් විශ්වාස කිරීමේයි තියෙන්නේ තාරුණ්‍යට ස්වාධීනත්වයේ තියෙන දෙපයින් නැගී සිටින්නට ශක්තිය තියෙනවා දේශපාලකින්ගේ කිහිලිකරු අපේ රටේ තාරුණ්‍යට අවශ්‍ය වෙන්නේ නැහැ අනාගත රජයක් තුල අපි විශේෂිත වූ සභාවක් ස්ථාපනය කරමු ඒක අපි නම් කරනවා තරුණ උපදේශක සභාවක් රටේ ජනාධිපතිවරයාට ඊවන ආණ්ඩුවට උපදේශ ලබා දෙන සභාවක් පමණක් නොව ඒ තාරුණ්‍ය සංවර්ධනයේ ක්‍රියාත්මක කරන සභාවක් පමණක් විශේෂිත වූ ජනාධිපති කාර්ය සාධක බලකාය තාරුණ්‍ය වෙනුවෙන්ම ස්ථාපනය කරන ආගත ජාතික න්‍යාය පත්‍රය තුල තීන්දුව తీරුණ ගැනීම තුල ඒ වගේම සංවර්ධනය තුල තාරුණ්‍යට ලබා දිය යුතු වටිනාකම දැන් දේශපාලන වේදිකාවේ නැසුණු කතා
අපි කිසිසේත් පිළිගන්නේ අවුරුද්දක ෆේල් කියලා. හැබැයි අවුරුදු තුනක් තව තියෙනවා. මේ රජයට ලැබිච්ච වරම තියෙන කාල පරිච්ඡේදයේ අවසාන නේ. ඍණාත්මක විදිහට හිතන්න කිසිම හේතුවක් නැහැ. ගුණා හැරෙනකොට කියන්න පුළුවන් පොල් පැලේ කන්නද මොකටද හැරෙන්නේ කියලා. ඒ වගේම අවුරුදු දෙකක් කරන්න බැරි වෙච්ච මිනිහට ඉතුරු අවුරුදු තුන කරන්න පුළුවන් කියලා කියනවනම් ඒක විහිළුවක්. අපිට පුළුවන් මේ අපේ නිෂ්පාදනය වැඩි කරගන්න ඉදිරි කාලයක් පුළුවන්. අපිට මේ දවස්වල අමාරු ගමින් තිබෙන ඩොලර් ප්‍රශ්නය විසඳන්න පුළුවන් වෙනවා. දැන් සංචාරකෙ ඉන්නේ මින් පවතිනවා. අපේ අපනායන කර්මාන්ත දැන් නැවත ගොඩ නැගීගෙන එනවා. කවුගේ අවුරුදු විශාල ප්‍රමාණයක් අපනායන කරලා තියෙනවා. මේ ණය ගෙවන්න තියෙනවා අපි පොඩ්ඩක් කතා බහ කරන්න එහාට මෙහාට කරගන්න එපා. ඒක කරන්නෙත් නෑ මාර ආඩම්බරකම. දැන් මං අහගෙන පෙරේදා කියනවා අපි ඩොලර් මිලියන 500ක් මේ ගෙවන්න තිබුණ එක ගෙවලා දැම්මද? මිනිසුන්ට කන්න හොන්න නෑ. තෙල් ටික ගන්න විදියක් නෑ. බෙහෙත් ටික ගන්න විදියක් නෑ. බරාය කන්ටේනර් 1000කට වැඩිය හිර වෙලා තිබෙනවා. මරණ තුනක් ඇති මිනිහෙක් පණිකෑය කියන වගේ විශාල අර්බුදයක අපි ඉන්නේ. ආර්ථික වශයෙන් විශාල කඩාවැටීමක් තියෙනවා. අද වෙනකොට තෙල්, ගෑස් මේ සියලු ප්‍රශ්න අපේ කර මත පැටවිලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලින් ගොඩ එන්න නම් අපි සිල් දෙනා එකට එකතර වැඩ කරන්න ඕන වෙලාව. සුගතිය කියලා කයි දුගතිය කියලා ගැත්ති වෙනවා. හොඳ නරක කියලා තියෙනවා. නමුත් අපි හැම වෙලේම කල්පනා කරන්නේ සුගතිය කරා හොඳ දේවල් වර්ණා කරමින් යන්න නෙමෙයි කරන දේවල් විවේචනය කරමින් දුගතිය කරා යamak අපි ළඟ තිබෙන්නේ. ලද දෙයින් සතුටු වෙලා අපි ඉදිරි ගමනක් යන්න ඕන කියන එක මතක් කරගන්න. බියලම බැටරි පහුගිය අවුරුදු දෙකකට අච්චු ගහලා දිනවා කෝටි 320000 දවසකට කෝටි 18ක් සාමාන්‍ය තප්පලයකට හැපිය ගන්න වෙලාවට රුපියල් 50000 මම දැක්ක ඔබතුමා දැන් දෙපාරක් හැපිය ගහුවා ආණ්ඩු ලක්ෂයක් අච්චු ගහලා පට්ට වේගෙන් සංවර්ධන වැඩක් හදන්න කියලා ඉච්චරයි බියගම මැෂින් එකේ මුදල් අච්චු ගහලා දැන් මොකද වෙන්නේ මුදල් කියන බඩු නැහැ උද්දමනේ නූල කැඩිච්ච සරුංගලේ වගේ ඉහළට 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 යන අපිට බඩු ගන්න බැරුව ජීවිත පහලට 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 යන දැන් මේ කොරෝනා ප්‍රශ්නේදී ඇමරිකාව වගේ රටවල කහ ටැබ්ලට් එකක් ඒගොල්ලෝ හැමදාම උදේට බොනවා. දැන් අපි හදන මේ කහ වලින් ටැබ්ලට් අදලා රට යවන්න. කොරෝනා එකෙන් අපිට වෙච්ච හානිය අවම කරගන්න වැඩ කරගන්න එපා. ඒ කියන්නේ ගුණාත්මක දෙයක් තමයි කහ කියන්නේ. ගියේ නුවණ ඇතුල් ලවා හෝ අත්දන්න බෑ. දැන් කලියුතුව තිබෙන්නේ වැටුණු වලින්ම යලි ගොඩේන එක විතරයි. කෘෂිකර්ම අමාත්‍යවරයාගේ මහා කන්නේ සිදු වූ වැරදි යල කන්නේ හදාගන්න සෝදානම් බව දැන් කියනවා. ඒ ජනාධිපතිවරයා දුන් උපදෙස් වලට අනුවයි. අස්වැන්න හානි වූ ගොවීන්ට වන්දි ගෙවන ආකාරය සහ වී සඳහා ගෙවීම් කරන ආකාරය පිළිබඳවත් සඳුදා දින කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බවයි මහින්දානන්ද අමාත්‍යවරයා වෙළඳපොළට පවසන්නේ. තමන්ට අවශ්‍ය රසායනික පොහොර ඉල්ලා තවමත් ගොවි ජනතාව අරගල සිදු කරනවා. දිනෙන් දින වල්වදින කුඹුරු දිහා බලන් ඉන්න ගොවි ජනතාව බලධාරීන්ට දිගින් දිගටම චෝදනා කරන්නේ සිය වගාවන්ට සිදු වූ හානියට වගකිව යුතු බව පවසමින්. රසායනිකද කාබනිකද කියන ගැටලුවට නිසි විසඳුමක් ලැබිලා නැති නිසා ගොවීන් දැන් විවිධ පොහොර වර්ග යොදා සිය වගාවන් කරගෙන යනවා. නමුත් ඉන් සැලකිය යුතු මට්ටමේ අස්වැන්නක් ලැබී නැති බවටයි ගොවි ජනතාව චෝදනා කරන්නේ. මේ බලන්ගොඩ මුත්තිට්ටුවේ ගම ගොවීන් අපි කාට හරි වැඳලා ඉල්ලනවා මේ මේකට ලබන කන්නේටම පොර ටික දෙන්න කිය. යූරියා ටික, TSP කැට පොර ටික දෙන්න කිය. මේ ඉස්සර දිච්ච පොර තිබුණා නම් මෙලාට ගොයන් හැදිලා. දැන් තව ටිකක් කලකට ගොයන් හැදෙන සීමා කාල සීමා ඉවරයි. තව දැන් යූරියා තමයි තියෙන්නේ. යූරියා නැතුවන් ගොයන් හැදෙන්නේ නැහැ. බලන්නකො වෙනදා මේ මේවා යන්න බෑනේ නියරවල වල ගොයන්. දී තියලා බඳිනවා අපි මාගේ කමරද යනකොට මේ ඇවි කරල් බත් උනා. වෙලේ යන්න බෑනේ. දැන් නේරෙන්ුන්ට ඇවිල්ලා නැහැ මාගේ කමරක් කෙනා. මේ අතර රත්නපුර වේවැල්වත ප්‍රදේශයේ තේ ගොවීන් පොහොර ඉල්ලා උද්ඝෝෂණයක නිරත වුණා. නිකන් දෙනව කිව්ව පොහොර මිටියට රුපියල් 1500ක් ලබාගත් බවත් එය දැන් රුපියල් 8000ක් දක්වා වැඩි කර ඇති බවත් ගොවි ජනතාව පෙන්වා දෙනවා. කුඩා තේවතු හිමි වශයෙන් අපි ගොඩක් අසරණතාවයකට පත් වෙලා තියෙනවා. රජයේ ඉන්න පාලකයෝ මේ ගත්ත මෝඩ තීරණය නිසා දුක් විඳින්නේ අද අපි. තේ ගසර රසායනික පොහොරනේ ලැබෙන නයිට්‍රජන් ප්‍රමාණය ලබා දෙන්න කාබනික පොහොර මිටි 30ක් තේ අක්කරයකට යොදන්න ඕනි. කිසිම කෙනෙකුට ඒක කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. අපි දහදුක් විඳිනවා මේවා කුලිය කරලා අපි ජීවත් වෙන්නේ. අරේ පාර්ලිමේන්තුවේ නම් ඕන තරම් සප විඳිනවා. ඒගොල්ලෝ රට යනවා. අපිට අන්න දියාවන්න අපි මේකම හින්දෝනි. මහින්දානන්ද අලුත් ගමකේ කියනවා දෙනවා අපිට කියලා දුන්නා. අපිට ඕනේ නැහැ දෙනේවා. අපිට සහනාධාර මිලට පොර ටික දෙන්න. මේ කිසිම දෙයක් නැහැ. මේ බලන්න මේවා හැටි. මේවා දෙනවා කිය අපිව කෝ අපිට. ඒව නැහැනේ මොකෝම්ම. ඇයි මෙහෙම කරන්නේ අපිට? අපි ඔක්කොල දන්නේ නැන්නේ. තාත්තලා අරගෙන ගිහින් මොකද දෙන්නේ?
මෙතර මහකන්නේ සිදු වූ අඩුපාඩු සියල්ල අධ්‍යක්ීමක් කර ගනිමින් යල කන්නේට සූදානම් වීමට ජනාධිපතිවරයා උපදෙස් ලබා දී ඇති බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසනවා. ඒ මහනුවර පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අපි හරිත කෘෂිකර්මාන්තයකට යන්න තීන්දුව කරේ පසුගිය මහකන්නේ පළවෙනි කන්නේදී අඩුපාඩුකම් ගණනාවක් සිදු වුණා. නියම වේලාවට පොහොර ටික ලබා දෙන්න අපට බැරි වුණා. මේ අඩුපාඩුකම් නිසා ගොවීන්යම් අපහසුතාවයකට පත් වුණා. අපි ඒක පිළිගන්නවා. නමුත් අපි මේ එළඹෙන යල කන්නේදී අඩුපාඩුකම් සියල්ල මගවා හරගනිමින් නියමිත වේලාවට පොහොර ගොවීන්ට ලබා දෙමින් ගොවීන් අපහසුතාවයක් පත් නොවන පරිදි කටයුතු කරන ජනාධිපතිතුමාට උපදෙස් දුන්නා. අපි දැක්කා මේ පාර බොල් වී ප්‍රමාණය අඩුයි. එතකොට බොල් වී අඩුයි කියන්නේ වී ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට වී වැඩි වුණාම බර වැඩි වෙනවා. එතකොට ගොවියට ආදායම වැඩි වෙලා තියෙනවා. ඒක ගොවියට වාසි 120 25ක 30ක වගේ තමයි නිෂ්පාදනයේ අඩුවක් සමස්තයක් රටේම අපි දකින්න. අපි ලබන සතියේ ලබන සඳුදා කැබිනට් මණ්ඩලයේ මේ සම්බන්ධයෙන් අපි තීන්දුවක් ගන්න. වී මිලදී ගැනීමේ මිලත් ගොවීන් සඳහා ලබා දෙන වන්දියත් ලබන සතිය අපි තීන්දුව කරමු. हाल मेट्रिक टन लक्ष दहायक आना क्रीम रजे तीन करो वीमिल पहात वेटे बीयाको नम अभी गोवियाट किसी तो असाधारण नोति नोवेन्न गोवियाट साधारण मिलकट वीमिल दीगण वीमलि मंडल दिर्भत्नो लबन सत्य मिल अभी प्रकाश कर එත් සමගින් සියත උදැසන ප්‍රවෘත්ති විකාශය අවසන් යලිත් හමුවෙමු මධ්‍යාහන 12ට අපගේ දහවල් ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.